Welcome to eBay channel. Best selling product removed. eBay එකේ ඔයගලන්ට අනිවාර්යෙන් අත්දකින්න දෙයක් වෙනවා. හොඳට sell වෙන products එකපාරටම remove වෙන අවස්ථා තියෙනවා. Right. එතකොට මේ හොඳට product sell වෙනවා කියන්නේ eBay එකේ attention එක වැඩි වෙනවා කියන එක. එතකොට ඔයා පටන් ගද්දී පටන් ගන්න කෙනෙක් නම් කරගෙන යන කෙනෙක් නම් සමහරට දන්නේ නැතුව ඉන්න පුළුවන් මේ item එක මේ eBay policies violate කරනවද? නැත්තම් මේකෙන් මොනවද වෙන්නේ? ඒව දන්නේ නැතුව කරන කට්ටිය ඉන්නවා. ඒක කාටවත් ඒක කියන්න බෑ මේ policies කියලා. මොකද අපි හැම policy එකක්ම දන්නේ නැහැ. හැම items ම දන්නේ නැහැ. හැබැයි මේ මට මේ මගේ මේ follow කෙනෙක්ට වෙච්ච scenario එකක් තමයි මාත් එක්ක බෙදාගත්තේ. ඒක මම ඕගොල්ලෝ එක්ක බෙදා ගන්න කියලා හිතුවා. මොකද ඒකෙන් ගොඩක් කට්ටිය මේක මේ වළක්වා ගන්න පුළුවන්. මේ කරන item එකත් මම දන්නවා 90%ක්වත් කට්ටිය අපේ ලංකාවේ කරනවා. ඕන කෙනෙක් බැලුවොත් තියෙන්න පුළුවන්. මම නම් මේ items කරන්නේ මේ item එක කරන්නේ නැහැ. ඊට අමතරව මේ කරන items තියෙනවා මේ category එකේ. right. එතකොට මේවා ඇයි remove වෙන්නේ මෙන්න මේ හේතු නිසා. මේ when reach peak listing tend to be removed. අර මම කලින් කිව්වා වගේ හොඳටම reach වෙනකොට මේක remove වෙනවා. ඒ කියන්නේ eBay එකේ හොඳට බලනවා right. මේක හොඳට sell වෙනවා. හොඳ මේකක් තියෙනවා. මේවා review වෙනවා. හැම item එකම review වෙනවා. ඒක තමයි replica මේ අහුවෙන්නේ brand fake brands අහුවෙන්නේ ඔන්න ඔයගේ අවස්ථාවල හොඳට මේ වෙනවා මේ අයින් වෙනවා. හරි. එතකොට මේ ආපු එකම තමයි මම තිබ්බේ. මෙතන තියෙනවා මේකේ තියෙන්නේ prescription and over the counter drug policy. අපි දැක්ක බදුල්ලේ ගිය අවුරුද්දක් කෙනෙක් වහ වුණා මේ over the counter drug policy එකට දීලා. ඉතින් මේහා සම්බන්ධව Panadol වලටත් මම වෙනම වීඩියෝ කරා Panadol විකුණන්න බෑ කියලා over the counter drug policy එකට ඇතුළත් වෙනවා කියලා. ඒ සම්බන්ධ link එක මම දාන්නම් පල්ලෙහාන් එක බලන්න. එතකොට මෙතන කියලා තියෙන්නේ ඒකයි we had to remove your listing because it didn't follow our prescription and over the counter drug policy. Prescription drugs or drugs containing prescription strength medication are not allowed. මේක කරන්න නැහැ. ඉතින් මෙතන යා දාලා තිබ්බ item එක ඇත්තරම enhancement එකක්. ඒක ඔයගොල්ලෝ දන්නව මොකද්ද කියලා. enhancement එකක් දාලා තිබ්බේ. ඒක මේ adult item එකක් දාලා තිබ්බේ. ඉතින් ඒකෙන් ගොඩක් හොඳට sell කරලා තිබ්බා. sell කරලා තිබිලා ඒක මේ එයාට එතනින් එහාට කරගන්න බැරි වෙන්නේ මේක remove වෙන නිසා. ඒ කියන්නේ මේක හොඳට sell වෙන නිසා. සාමාන්‍යයෙන් අපි 100ක් 200ක් යනවා එච්චර යනවා 50ක් එක දිගට යනවා නම් මේක බලලා review වෙනවා. ඉතින් ඒ වගේ ඒවා කරන්න බෑ. අපි ගොඩාක් කට්ටිය කියනවා මේවා කරන්න පුළුවන් එහෙමයි. මෙතන කියලා තියෙන්නේත් ඇක්ටිවිටි එක පොලිසි එක මේ ෆලෝ කරලා නැහැ කියලා. ඉතින් මේ වගේ දෙයක් කරනවා නම් ඒගොල්ලෝ කියලා තියෙන්නේ ලයිසන් තියෙන එක්කෙනෙක්ගෙන් ගන්න ඕනේ. ડોක්ටර් කෙනෙක්, ඩෙන්ටිස්ට් කෙනෙක්, වෙටරිනරියන් කෙනෙක් ඒගොල්ලන්ගෙන් තමයි මේක ගන්න ඕනේ. ඉතින් අපි මේ අලියකින් ගන්නකොට ඒව මුකුත් අපිට හම්බ වෙන්නේ නැහැ. සමහර ලාවට සීල් එකක් ගහලා තිබ්බත් ඒව වැලිඩ් වෙන්නේ නැතිව වෙන්න පුළුවන්. මොකද අර මං කිව්වා වගේ මේවා මේ ට්‍රෙන්ඩ් වෙද්දි මේවා මේ හොඳට විකිනෙද්දී eBay එකෙන් මේවා මේ රිවිව් කරනවා. රිවිව් කරාම තමයි මෙන්න මේවා අහුවෙන්නේ. ඉතින් මෙතනදී කියලා තියෙනවා මේ මෙතන මේ ඒකට කියනවා කියන උතර රිලීස් කරන්නත් එපා කියලා. අනිත් එක තමයි you make you can't release the item we have vended, please ensure your current and future listing follow the policy. මේ policy එක follow කරන්න කියලා තමයි තියෙන්නේ. දැනට කරගෙන යන එකයි මේ කලින් කරන එකයි. මේ ඉස්සරහට දානවන. හරිද? ඒතකොට policy එක ගැන ඒගොල්ලෝ විස්තර කරලා තියෙනවා. මෙතන FDA මේ FDA එක අපිට ගොඩාක් බලපෑව මුඛාවරණ කරනකොටත් face mask කරනකොටත්. ඉතින් ඒ වලත් FDA එක නැත්තම් අපිට කරන්න දුන්නේ නැහැ. right? එතකොට ගොඩාක් ඔය මේ සෞඛ්‍යයට හිතකර දේවල් ඒවා මේ අහිතකරද කියලා බලන්න තමයි මේ වගේ තියෙන්නේ. ඉතින් ඒ වලින් අපි මේවා වයලේට් කරනවා කියන්නේ ලොකු ගැටලු මතුවෙනවා. අපිට ඒවා කරන්න බෑ. ඒතර මෙතනක් තියෙනවා herbal, holistic or drug like remedies can't imply any non-government approved treatments or be compared to any prescription drug. අපි කරන ඒවා අපි ආයුර්වේද මේක තියෙනවා කියලා පුරුෂ ශක්තිය වර්ධනය කරනවා කියලා අන්න ඒ වගේ දේවල් තමයි මෙතන ලිස්ට් කරලා තිබ්බේ. ඉතින් ඒවා අපි ගොඩාක් කටේ කරන එක මම ගොඩාක් කටේ කරනවා කියලා. ඉතින් ඒක හරියාකාරව කරන එක තමයි වැදගත් වෙන්නේ. මේ පොලිසි එක පොඩ්ඩක් කියවන්න, කියවලා බලන්න. සෙල් වෙනවා තමයි. හැබැයි සෙල් වුණාම මේක මේ වයලේට් වුණාම කරන්න තියෙන දෙයක් තියෙනවා. මම මේක කියන්නම් වීඩියෝ එකේ ඉස්සරහට යනකොට. ඔයාට තේවා මේක හරියාකාර කරනවා කියන්නේ ඔයා මේක දැනගෙන කරන්න. නොදැන කරන්න එපා. ඒ කියන්නේ මේක දැන් කීප විටක් ඔයාට වුණා නම් මේවා ලිස්ට් කරනවා තිය හිතන්නවත් එපා account එක නැති වෙයි. එතකොට කොච්චර හොඳ item එකක් වුණත් ඒකයි කියන්නේ අපිට අනිවාර්යයෙන්ම කොයි වෙලාවක හරි මේවා review වෙනවා. අපි කිව්වොත් කවුරුත් කිව්වොත් නෑ මගේ අහුවෙන්නේ නෑ. කව හරි කොයි වෙලාවක හරි වෙනවා. මේක හොඳ උදාහරණ. මේක හොඳට sell වෙච්ච item එකක්. right?
එතකොට මේ how is this effective account එකට account එක බලපාන විදිහ ඒගොල්ලෝ කියනවා මේක තියෙනවා because you may not have been aware of this policy we are sending the notice to educate you about it and ask that you follow this policy in future ඒගොල්ලෝ කෙලින්ම ඒක උදව් කරන තැනක් තියෙන්නේ ඒගොල්ලන්ට පේන විදිහට හරියාකාර කරන සෙලර් කෙනෙක් eBay එකේ උදව් කරනවා කෙලින්ම සස්පෙන්ඩ් කරන්නේ නැහැ එතකොට මෙයා ඒගොල්ලෝ කියන්නේ ඔයා දැනගෙන ඉන්නේ නැතුව වෙන්නේ නැති මේ policy ගැන අපි මේක ගැන ඔයගොල්ලන්ට දැනුවත් කරනවා educate කරනවා දැනුවත් කරනවා ඉතින් මේ policy එක කරා මේ හරියට follow කරන්න හැබැයි ඉස්සරහට මේක violate කරන්න යන්න එපා අන්න ඒ දේත් කියනවා ඉතින් violate කරනවා කියන්නේ අපිට account එක නැති වෙනවා කියන එක තමයි ඉතින් listing අයින් කරාට පස්සේ ඔක්කොම ටික fees හම්බ වෙනවා ඔයාට ඒවා ටික normal වෙන දේවල් මෙතන එයාට හම්බුනේ කොහොමද ඒක temporary 3-day restriction place කරලා තියෙනවා account එකට මෙන්න මෙතන තමයි මම කිව්වේ මම කලින් කියන්නම් කියලා ඔයාගේ මේ වගේ දෙයක් කරලා ඔයාගේ account එක කලින් suspend වෙලා නැත්තම් මේ වගේ එකක් ආවොත් ආවිල්ලා නැත්තම් කරගෙන යන්න දැනට ඒක ගැටලුවක් වෙන්නේ නැහැ හැබැයි වෙන ඒවා වයිලට් කරන්න යන්න එපා ඊට පස්සේ මේ වගේ එකක් ආවම ඊට පස්සේ නම් ආයි කරන්න යන්න එපා තුන්වෙනි කියන්නේ මේ ඉන්නේ ෆස්ට් මේ කියන පළමුවෙන් වෙන මේ warning එක ඉතින් ඒකෙදි දවස් 3ක restriction එකක් තමයි ලැබෙන්නේ ඊට පස්සේ කරන්න යන්න එපා අවශ්‍ය නම් ඒ වෙනකන් කරන්න හැබැයි ඒ වැඩිත් වැරදි හැබැයි දැනට සෙල්ලලා තියෙන එක එකපාරටම down කරන්න එපා මේ දැනට කරගෙන යන්න ඉතින් ඒ වගේ දෙයක් වෙලා නැත්තම් කලින් ওই විදිහට කරන්න පුළුවන් දවස් 3ක එනකන් ඊට පස්සේ නම් කරන්න යන්න එපා ඊට පස්සේ දවස් 7ක එන්න කලින්ම suspend වෙන්න පුළුවන් ඉතින් අපි rules එක දැනගන්න ඕන ඒ rules එක දැනගෙන කරන්න ඕන දැනගෙන කරොත් හරි නැත්නම් වැරදිට මේ කරොත් තමයි issues මතුවෙන්නේ suspend කියන එක ගොඩාක් අය වෙලාවට වෙනවා ඒකට ආරාධන ඒවා තමයි මෙන්න මේ වෙන්නේ right එතකොට මෙතන පල්ලෙහෙන් මම පෙන්නලා තිබ්බෙත් ඒක පොඩ්ඩක් පෙන්නන supplement කියලාම තියෙන supplement කිව්වම ඔයගොල්ලෝ දන්නවා පුරුෂ ශක්තිය වර්ධනය කරන එකක් තමයි මෙතන තියෙන්නේ කියලා. ඉතින් policy ගැන වෙනම තියෙනවා. මේ drug policy ගැන වෙනම වීඩියෝ එකක් කරලා Pandol වලට ඒකත් මම මේ දාන්නම්. ඉතින් මේ වීඩියෝ එක කරේ මම ඇත්තටම අපි ගොඩක් කටි කරන නිසා ඒගොල්ලන්ට awareness එකක් දෙන්න. නැත්තම් ඒගොල්ලෝ හිතයි right මේක කිසි ගැටලුවක් නැහැ කරන්න පුළුවන් කියලා. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. මේ ප්‍රශ්නේ තියෙන එක තමයි මේ මොකද ඖෂධ විදියට කරනකොට over the counter policy එකත් කරත් ඒකට prescription එකකට අනුමැතිය තියෙන්න ඕන ડોක්ටර් කෙනෙක්ගේ මේ වගේ දේවල් වලට right එතකොට ඉස්සරහට policy වෙනස් වෙයිද කොහොමද දන්නේ හැබැයි මේ වගේ දේවල් කරන්න බැරි තැනකට තමයි එන්නේ කියන එක තමයි මට නම් හිතෙන්නේ ඉතින් it might be your winning product මේක වාගේ හොඳම ජයග්‍රහණ product එක වෙන්න පුළුවන් but if you are not following the policy eBay will take you down eBay will take it down ඉතින් ඔයා හරියට කොච්චර policy එක මේව කරත් මේ කොච්චර හොඳට item එක sell වුණා policy එක ඔයා හරියට follow කරන්නේ නැත්නම් eBay එක ඉක්මනටම ඔක මේ remove කරනවා ඊට පස්සේ ඔයාට වෙන්නේ අපරාධය අර හදන් ආපු solidness එක ඔයාගේ store එකේ ඒක නැති වෙනවා ඉතින් ඒකයි මම හැම වෙලෙම කියන්නේ ඔයා කරගෙන යනකොට ඒක convert කරන්න customers ලව මේ වෙන products වලට ඒකෙන් පුළුවන් ඔයාට වෙන විදිහ දැන් මෙතන පුරුෂ ශක්තිය වර්ධනය කරන එක ඔයාට පුළුවන් condoms විකුණන්න අන්න ඒ වගේ එක විදි තියෙනවා වෙනස් කරගන්න ඒ වෙනස් කරගෙන කරන්න එතකොට ඒ තියෙන crowd එක වෙන එකට attract කරගන්න පුළුවන් ගොඩක් වෙලාවට වගේ winning product එක වෙනස් වෙලා තව product එකක් එන්න පුළුවන් ඉතින් හැමදාම අපිට winning products ඉතුරු වෙන්නේ නැහැ ඒකත් එක දෙයක් මතක තියාගන්න winning products කාලෙන් කාලෙට වෙනස් වෙනවා ඉතින් වෙනස් වෙනකොට ඔයා දැනගන්න ඕන ඔයා chain එක වගේ ඔයා item වෙනස් කර යන්න එක සැරේ වෙනස් කරන්නත් බෑ එක සැරේ වෙනස් කරන්න ගියොත් ඒක වැඩක් වෙන්නේ නැහැ ස්ටෝර් එකේ හැමදාම item වෙනස් වෙයි customer retention එකක් තියෙන්නේ නැහැ ඔයා මේක වෙනස් කරනවා නම් හරියට plan එකක් හදාන්න සති දෙකෙන් මාස දෙකකට item list කරලා තියෙනවා ඊට පස්සේ මාසයක් දෙකක් ඕක compare කරන්න ගොඩක් මගේ videos වල කියලා තියෙනවා ඔය guidance ඉතින් මේ විදිහට compare කරගෙන යනකොට ඔයාට මේ ඔය ඉතුරු වෙන මේ winning products වල තියෙන policy violation ඒවා ඔයාට හිතේ ඔයා දාන items ගැන සමහරලාවට අපි දැන් අද දැම්ම තව මාස තුනකින් items ගැන දන්නේ නැහැ මොකද්ද කියලා ඒත් ඔයා මේක daily බලනවා නම් ඔයා daily මේක use කරනවා ඔයා දන්නවා තමන්ගේ items මොනවද හොඳට sell වෙන මොනවද හොඳට sell වෙන්නේ නැති ඒවා gas sell කරන විදිහත් තියෙනවා එතකොට ඔයාට in doubt තියෙන items තියෙනවා මේ වගේ ඒව කොහොමද මේ වැඩ කරන්නේ ඉතින් මේ වගේව sell වෙන්නේ නැත්නම් කෙලින්ම අයින් කරලා දාන්න තියාගන්න යන්නත් එපා අපරාධයක් වෙන්නේ ඔයාට එතකොට තව මේ තියෙන chance එකක් තමයි නැති වෙන්නේ account එක develop කරගන්න right learn about everything හැම දෙයක්ම ඉගෙන ගන්න when you start to blossom ඔයා හැම දෙයක්ම ඉගෙන ගන්න ඔයා මේක හොඳට blossom කියන ඔයා හොඳටම මේක කරගෙන යනකොට යනකොට ඔයා complete seller කෙනෙක් වෙලා තියෙයි ඒක නොකර කරන්න යන්න එපා එතකොට ඔයා peak එකට ගියාම එකපාරටම කඩාගෙන වැටේ එතකොට ඔයාට මේ කරන් ආපු එකත් කරගන්න එපා වෙයි ඉතින් හැම වෙලෙම try කරන්න හැම දෙයක්ම ඉගෙන ගන්න channel එකේ ඒකයි කියන්නේ හැම වෙලෙම කියන්නේ ඒකේ channel එකේ guidance එක තියෙනවා ඒ guidance එක පාවිච්චි කරන්න guidance පාවිච්චි කරලා දිගටම කරගෙන යන්න
නැත්තම් වෙනවා එක තැනක නෙමෙයි හැම තැනකම ස්ටක් වෙනවා. ඒ ස්ටක් වුණාට පස්සේ වෙන්නේ එතනින් එහාට කර ගියා ගන්න බැරි වෙනවා. ඉතින් මේ policy ගැන මම මේ පෙන්නුවා එකේම මම තව එක දෙයක් ඇඩ් කරන්නම්. මේ policies ගැන ගොඩාක් තැන්වල කතා කරන්නේ නැහැ. right එතකොට eBay selling ගැන ගොඩක් තැන්වල කතා කරන්නේ policies ගැන සමහර කට්ටිය දන්නේත් නැහැ. ඒතකොට eBay ගැන policies ගැන වෙනම channel එකේ තියෙනවා මේ playlist එක මම එක mention කරන්නම් description එකේ. ඉතින් ඒක බලන්න. ගොඩක් තැන්වල කියලා දෙන්නේ basic ටික විතරයි. ඉතින් ගොඩක් කට්ටිය කියන්නේත් ඒකයි ඇඩ්වාන්ස් එකක් ඉගෙන ගන්න ඕන නම් ඊපැල් එකට එන්න කියලා. ඉතින් ඊපැල් එකට එන්න කියන්නේ මේ සෙෂන්ස් නෙමෙයි මේ ඊපැල් එකේ channel එකට බලන්න කියලා. ඉතින් මේ channel එකේ තියෙන දේවල් ටික හරියාකාරව follow කරන්න. අලුත් එක්කෙනෙක් ඉන්නවනම් කරනවනේ යාට කියන්නේ මේක පොඩ්ඩක් බලන්න කියලා. බලලා කරන්න කියන්නේ. මේක කොහොම ෆ්‍රී තියෙන්නේ. ඉතින් එයාට පටන් ගනිද්දි හොඳ මේ පන්නරයක් හම්බුවේ හොඳ මේ ස්ටාර්ට් එකක් ලැබෙයි මේක පටන් අරගෙන කරගෙන යන්න මොකද එයා හැමදේම දන්න නිසා. නැත්තම් ප්‍රශ්නයක් ආවම මේ ප්‍රශ්නයක් එනකම් බලන් ඉන්න එපා. ප්‍රශ්න එන්න කලින් ඔයා ඒකට විසඳුම හොයාගෙන තියාගන්න. ඉතින් ගොඩක් දේවල් ෂෙයා වෙලා තියෙනවා ගොඩක් කට්ටියගේ දේවල් නේ ඊට පමතරව channel එකේ කතා කරපු නැති ප්‍රශ්න තියෙනවා eBay dropshipping hub group එකේ. ඒ group එකට ඇවිල්ලා බලන්න. මේ group එකේ තියෙන ගොඩක් දැන් කතා කරලා ඒතොර පටන් ගන්න කෙනෙක්ට හොඳ place එකක් තමයි eBay dropshipping hub කියන්නේ. එතනට ඇවිල්ලා ඔයා learn කර ඔයාට ඉගෙන ගන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා. වෙනම class එකකට යනවා මං ගාවටත් එන්න අවශ්‍ය වෙන එක නැහැ. එතන දේවල් හරියට follow කරොත් ගොඩක් කට්ටිය ඒගොල්ලන්ගේ experience දානවා. සමහර කට්ටිය බින්දුවින පටන් අරගෙන ප්‍රශ්න අහා ඒකෙන් grow වෙච්ච කට්ටිය ඉන්නවා. channel එක බලලා grow වෙච්ච කට්ටිය ඉන්නවා. ඉතින් හැමදේම ඕගොල්ලන්ට තියෙනවා හරියාකාරව අවශ්‍ය වෙන්නේ ඉවසීමේ වැඩ කටයුතු ටික කරගන්න. ඉවසීම තියෙනවා නම් ඕන දෙයක් කරන්න පුළුවන්. ඒක අපි හැම වෙලේම ජීවිතේට අත්දකින්න දෙයක්. ඉවසීමෙන් කටයුතු කරන්න. එතකොට මේ හැමදේම කරගන්න පුළුවන්. right මම පොඩි දෙයක් ඇඩ් කරේ මේ වීඩියෝ එකේ අගට මොකද මේ දේවල් ටිකක් ගන්න පුළුවන් නිසා. right හරි. එහෙනම් good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එක තියෙන ePal hub ඒකත් subscribe කරන්න. ePal dropshipping hub group එක ගැන ඉස්සෙල්ලා ගොඩක් කතා කරා. ඒකට join වෙලා වාගේ දැනුම වර්ධනය කරගෙන complete seller කෙනෙක් වෙන්න. ගොඩක් දේවල් එතන ඉගෙන ගන්න පුළුවන්. ePal page එකක් තියෙන. ඒවල links description එකේ තියෙනවා. මේවා follow කරන්න. follow කරලා සාර්ථක හොඳ knowledgeable seller කෙනෙක් වෙන්න. Thank you එහෙනම් විශ්වාස කරලා බැලුවට all the very best. Bring more leisure Sri Lanka. Happy selling.